සුබ දවසක් වේවා. අද මම ඔයාලට වීඩියෝ එකේ ඉන්නේ මෝල්ඩ් එකක් කපනකොට සෑන්ඩ් පේපර් අපි මොනවද කියලා පිළිවෙලට දැන් වීඩියෝ එකේ ඉන්න. මුලින්ම අපි 180 න් කපන්නේ. දැන් අපි ළඟ තියෙන 150 කොලයක් මම ඒක මෙතන පෙන්නුවා. ඊළඟට තියෙන 220 180 න් කැපුවා 220 න් කැපුවා පිළිවෙලට තමයි කපන්න ඕනේ. මොකද නැත්තම් පළවෙනියට කපන එක ඉරි ටික මැකෙන්නේ නෑ. ඊළඟට 320 මේ තියෙන ඊළඟට 400. ඔයා කපනකොට එකක්වත් කොළ මිස් කරන්නේ නැතුව පිළිවෙලට කපා ගන්න ඕනේ. මොකද නැත්තම් මේකේ ඉරි වැදුනම අනිත් කොලේ මග ඇරලා කැපුවා මේකේ ඉරි මැකෙන්නේ නෑ. 600 ඊළඟට 800. ගොඩක් සියුම් මේක අපේ අතට අහුවෙන්නේ නැති ප්‍රමාණය වගේ එකක් යට තියෙන. ඊළඟට 1000 මේ ටිකෙන් කැපුවම යාළුවනේ හොඳටම ඇති. ඊට පස්සේ අපිට කන්ෆර්ම් කරන්න පුළුවන් අච්චුව. ඒකේ මම වීඩියෝ එකක් වෙනින්ම ගේන්නම්. 1000 ගොඩක්ම චූටි වැලි කැට තියෙන එකේ. ඒකෙන් තමයි අවසානට කපන්නේ. මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔබට සුබ දවසක්.